ඉතින් ආයිබෝන් කියලා පිළිගන්නවා අදත් හැමෝම ස්පාර්කස්ට. ඉතින් අදත් කතා කරන්න යන්නේ වෙනද වගේම Canva භාවිතා කරලා කරන්න තවත් එක් ක්‍රියේටිව් වැඩක්. ඉතින් අද මොකද කතා කරන්නේ? අද කතා කරන්නේ gradients. ඉතින් ඔයාලා දන්නවා Canva එක භාවිතා කරද්දී gradient කියන එක සාමාන්‍යයෙන් භාවිතා කරන tool එකක්. ඉතින් මේ gradient අපි කොහොමද customize විදියට අපි හදාගන්නේ? අපි කොහොමද අපේ design එකකට අපි ඒක එන්ටර් කරගන්නේ කියන කාරණාව තමයි අද කතා කරන්නේ. ඉතින් අපි වැඩි වෙලා ගන්න නැතුව අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එකෙන් බලමු මොකද්ද මේ gradient කොහොමද අපි මේක කරගන්නේ කියලා. ඉතින් gradient ගත්තහම මේක ඇත්තටම ගොඩක් ලොකු උදව්වක් කරන tools කිහිපයක් විදිහට හඳුන්වන්න පුළුවන් මේ gradient කියන එක. එතකොට මේ gradient එක අපි කොහොමද භාවිතා කරන්න කියලා අපි බලමු. සාමාන්‍යයෙන් gradient අපිට භාවිතා කරන්න පුළුවන් ක්‍රම කිහිපයක් තියෙනවා. එකක් ඔයාලට background color වෙනස් කරන්න, නැත්නම් ඔයාගේ ෆොටෝ එකක් ඩිසයින් කරගන්න, ෆොටෝ එකක් අපි කියන edit කරගන්න. හරිද? එතකොට තව ෂේප්ස් විදියට ඔයාලට එක එක ෂේප්ස් දාගන්න ඕන. අන්න ඔය වගේ දේවල් වලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා වගේ ඉතින් මෙන්න මෙතන තියෙනවා කලර්ස් දෙකකින් යුක්තව. ඉතින් මම ඒක ඔයාලට පල්ලෙහාට ගිහින් පෙන්නන්නම්. පල්ලෙහාට ආවට පස්සේ මෙතන පේනවා ඔයාලට රවුමක් තියෙනවා නේද? ඉතින් මේ තියෙනෙත් අපි gradient භාවිතා කරලා 3D විදියට හදපු අපි කියන ෂේප් එකක්. ඉතින් මේක අර බෝලයක් විදියට අපිට ලස්සනට පේන විදියට හදන්න පුළුවන්. ඉතින් මේක තව ක්‍රම තියෙනවා හදන්න පුළුවන්. අපි ඒක කතා කරමු ඉස්සරහට. ඉතින් මේ තියෙන අපි කලර්ස් තුනක් භාවිතා කරලා හදන gradient එකක් කස්ටමයිස් විදියට මේ පැත්ත රතු, කළු සහ මැද සුදු. ඊට පස්සේ මේ තියෙන කලර්ස් දෙකක් භාවිතා කරලා රතු සහ සුදු කියන. ඉතින් මේ තියෙන ෆොටෝ එකක් gradient එකක් use කරලා හදන විදිය. ඉතින් මේ ෆොටෝ එක ඔරිජිනල් එක මේ තියෙන අපේ ඩිසයින් එක කියන්නේ අපි gradient එකක් use කරාම මේ තියෙන අපේ ඔරිජිනල් ෆොටෝ එක මේ තියෙන gradient එකක් use කරාම ඒ වගේම තමයි ෆොටෝ එකක් edit කරද්දිත් මෙන්න මේ වගේ හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඉතින් background ෆොටෝ එක ටිකක් blur වෙලා තියෙනවා. ඔයාගේ අවශ්‍ය කරන ෆොටෝ එක ඉතින් මේ ඔයාලට පේනවා ඉතින් ROM එකක ඇතුළේ තියෙන ෆොටෝ එක හොඳ sharp විදියට ඇවිල්ලා හදලා තියෙන්නේ මේ gradient කියන එක use කරලා සහ photo edit කියන option එක use කරලා. ඉතින් මේ gradient එක use කරාම තමයි මේක තවත් ලස්සන වෙලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට අපි හදාගන්නේ කොහොමද කියලා අපි බලමු. ඉතින් අපි යන් එහෙනම් මුලින්ම ඔයා කරන්න ඕන ඔයා යන්න ඔයාගේ home එකට ගිහිල්ලා ඔයාට කැමති size එකක් ඔයා customize කරගන්න ගැටලුවක් නැහැ. මම මෙතෙන්දි ගන්නම් Instagram size එකේ 1x1 කියන size එක ඔයාට post එකක් FB post size එක වෙන්න පුළුවන්. ඕනම size එකක් කරගන්න ගැටලුවක් නැහැ. ඉතින් මම මෙතෙන්දි Instagram size එක අරගන්නවා. ඉතින් Instagram size එක ගත්තාම ඉතින් මේ තියෙන මගේ Instagram size එක. ඉතින් මම මුලින්ම පෙන්නන්නම් ඔයා කොහොමද ඔයාගේ background color එක ඔයා gradient එකක් විදියට use කරන්නේ කියලා. ඉතින් මේකෙදි කරන් තියෙන ඔයා මුලින්ම යන්න ඔයාගේ page එකට click කරලා ඔයාට පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා color background color එක. මෙන්න මේ color එකට click කරලා ඔයා ගිහින් color එකක් තේරුනම ඔයාට පේනවා colors වෙනස් වෙනවා. ඉතින් මේක gradient විදිහට apply කරගන්නේ අපි. අර පේනවා පල්ලෙහාට ආවහම මෙතන අපිට දෙනවා එයාලගම apply කරපු gradient කිහිපයක්. ඉතින් ඔයාලට කැමති gradient එකක් මෙතනින් use කරගන්න පුළුවන්. නමුත් අපි අද කතා කරන්නේ ඒක නෙවෙයි. අපි කතා කරන්නේ customize කරන gradient එකක්. ඉතින් මෙන්න මෙතන ඔයාගේ මුලින්ම පෙන්නයි මෙන්න මෙතන එක කොටුවක් විතරක් මෙන්න මේක විතරක්. ඉතින් මේව පේන්න එක නැහැ ඔයාට. මෙන්න මෙතන තියෙන එකට ඔයා යන්න. මේකට ගියාට පස්සේ ආර පෙන්නයි මුලින් මෙන්න මෙතනින් solid color කියලා. ඉතින් ඔයාලට කැමති color එකක් තෝරන්න පුළුවන්. solid color කියන තනි color. ඉතින් මේක gradient එකට ගියාම ඔයාලට colors කිහිපයකින් ආර මේක enter කරගන්න පුළුවන්. ඉතින් මේක අපිට බලා ගන්න පුළුවන් මම නිකන් මෙන්න මෙතන ඔයා click කරොත් ආර පුළුවන් මෙන්න මේ colors වෙනස් කරගන්න. ඉතින් ඔයාලට පේනද නේද? ඒක තමයි මෙන්න මේතනත් ඔයා click කරොත් ආර පුළුවන් colors වෙනස් කරගන්න. ඉතින් ආර පේනව නේද? මේ තියෙන්නේ color වෙනස් කරන විදිය. ඉතින් මේ තියෙන style. ඔයාට කැමති style එකක් විදිහට හදා ගන්න ඕන. ඒ කියන්නේ මේක පැත්තෙන් එන්න ඕන. මේක උඩින්, මේක මුල්ලකින් එන විදියට, මේක මැදින් එන විදියට, හරි. මේකත් මුල්ලකින් එන විදියට හදා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා හිතන්න මේ රවුම ගත්තොත් එහෙම ඔයාලට පේනවා මැදින් කොළ පාට තියෙනවා, වටේට සුදු පාට තියෙනවා. ඔයාට ඕන මේක මැද සුදු කරලා වටේ කොළ කරගන්න. ඉතින් ඔයාලට පුළුවන්
ඔයා හදලා තියෙන මේ වෙද්දි වටේ සුදු මැද කොළ. ඉතින් ඔයාට මෙතන කලර් එක වෙනස් කර කර ඉන්න ඕනේ නැහැ. මෙතෙන්ට ගිහිල්ලා ආපහු සුදු දාන්නත්, මෙතෙන්ට ගිහිල්ලා ආපහු කොළ දාන්නත්. ඔයාට පුළුවන් මෙන්න මේතන ඔයා කලර් එක උඩ රයිට් ක්ලික් කරලා ඩ්‍රැග් කරලා ඇදලා පැත්තට යන්න. එතකොට ඔයාට chance එකක් තියෙනවා ඔයාගේ කලර් එක වෙනස් කරගන්න. පේනව නේද? ඔන්න ඔය විදිහට ඔයාට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔහොම තමයි අපි කලර් දෙකක් යූස් කරනවා නම් අපි ග්‍රේඩියන්ට් එකක් බලන්නේ. ඉතින් මේ තියෙන්නේ කලර්ස් දෙකක් යූස් කරපු ග්‍රේඩියන්ට් එකක්. මේ තියෙන්නේ කලර්ස් දෙකක් යූස් කරපු ග්‍රේඩියන්ට් එකක්. ඉතින් අපි යම් බලන්න කොහොමද මේ කලර්ස් තුනක් යූස් කරන්නේ කියලා. නේද? හරි. කලර්ස් තුනක් යූස් කරද්දී ඉතින් බ්ලැන්ක් පේජ් එකක් ගන්නවා. යනවා මෙතෙන්ට. කලින් වගේම තමයි ඔයා මෙතෙන්ට add a new color කියන එකට යන්න. දැන් gradient වලට යන්න. ඔයාට අවශ්‍ය කරන කලර්ස් දෙක යොදා ගන්න. ඉතින් අපි සුදු පාට තියමු. මැද රතු පාට තියමු. ඔයාලට කරන් තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා add a new gradient color කියන මේ plus mark එක. මේ plus mark එක ඔයා ක්ලික් කරාම ඔයාලට තව කොටුවක් එනවා. ඉතින් මෙන්න මේ කොටුවට පුළුවන් ඔයාලට කැමති color එකක් දාගන්න. හරි. අපි හිතමු මේක තියෙන color එකෙන්ම ඕන කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේකට ක්ලික් කරන්න. මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් මෙන්න මේ ඔයාට මෙන්න මෙතන අවශ්‍ය කරන කලර් එක ඕන නම් මෙතන දාන්න. ඔයාට මේක පුළුවන් ඔයාගේ ඩිස්ප්ලේ එකේ තියෙන ඕන කලර් එකක් මෙතෙන්ට ඇදලා දාන්න. ඉතින් මම මෙතන ක්ලික් කරොත් අපිට පේන තැන රතු වුණා. අපි හිතමු තද රතු ඕන කියලා. ඔන්න කළු ඕන නම් කළු දාන්න පුළුවන්. තද රතු. ඔන්න අපිට පාට වෙනස් කරන්න පුළුවන්. පේන නේද? දෙපැත්ත සුදු වුණා. අපිට මැද ඕන නම් ඔන්න කලර් වෙනස් කරන්න පුළුවන්. ඔන්න ඊට පස්සේ ආයේ ඔන්න ඔය විදිහට අපිට හදා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට color gradient අපි customize කරගන්න. එතකොට ඔයාට මෙතෙන්ට අවශ්‍ය ඔයා හිතන්න ඔයා මේක හදලා දැන් ඔයා මේක හදනවා. නමුත් ඔයාගේ ඩිසයින් එකට ඔයාට අවශ්‍යයි තවට color වෙනස් කරගන්න. එතකොට ඔයාලා කරන් තියෙන්නේ මේකට ක්ලික් කරා color background color වලට ගියා. ගිහිල්ලා ආයේ මෙතන add a new color යන්න අවශ්‍ය නැහැ. ඔයා හදපු customize කරපු color gradient එක තියෙනවා මෙතන. ඒක උඩ ඔයාට පුළුවන් edit කරන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් color එක වෙනස් කරගන්න. ඉතින් ඔන්න ඔය විදිහට වෙනස් කරගන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. ඔයාලට තව කලර් සෙට් කරන්න ඕන නම් ඔයාලට ඒකත් කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මැදට දැම්මහම ඔය මුල්ලකට ආවම ඔන්න ඔය වගේ ඔයාලට හදා ගන්න පුළුවන්. කිසි ගැටලුවක් නැහැ. ඔය තියෙන solid color, මේ තියෙන gradient. ඉතින් ඔන්න ඔය විදිහට පුළුවන් ඔයාට ඔයාගේ ඩිසයින් එක කස්ටමයිස් විදියට අපි කියන අපි දැන් කියන්නේ අපේ gradient එක customize කරනවා කියන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලා කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට කරගන්න. එතනින් පස්සේ අපි ඊළඟට කතා කරමු. දැන් මම ඔයාලට කතා කරා background color එකට gradient එකක් තනි colors දෙකක් දාගන්නේ කොහොමද? ඊට පස්සේ colors තුනක් දාගන්නේ කොහොමද කියලා. ඊට පස්සේ අපි බලමු අපි කොහොමද මේ shape එක කොහොමද අපි gradient එකක් දාගන්නේ කියලා. ඉතින් ඔයා යන්න element වලට ඔයා ගිහිල්ලා ඔයාට අවශ්‍ය කරන shapes වලට ගිහිල්ලා ඔයාට අවශ්‍ය කරන shape එක ඔයා මුලින් select කරගන්න. ඉතින් මෙතෙන්දි මම මෙතන බැලුවහම මට ඔයාට පෙන්වන්න. ඉතින් මම මෙන්න මේ රවුම තෝරගන්නවා. මේ රවුම තෝරගෙන මේ රවුම ටිකක් මම ලොකු කරගන්න. එතකොට clear බලා ගන්න පුළුවන් වෙන නිසා. හරි. ඉතින් මේ තියෙන්නේ මම තෝරගත්ත shape එක. ඉතින් මේ කළු පාටනේ තියෙන්නේ. අර පේනවා. ඉතින් මේක කළු පාට තියෙන්නේ. ඊට gradient apply කරන්න. ඉතින් ඔයා colors වලට යන්න. ගිහිල්ලා ඔයාට පුළුවන් මේ පල්ලෙහා තියෙන gradient එකක් ඔයාට අවශ්‍ය නම් ඒක දාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට customize ඕන නම් ඔයා already customize කරලා තියෙන color එකක් apply කරගන්න ඕන නම් ඒකත් ඔයාට මෙතනින්ම කරගන්නත් පුළුවන්. හරි. ඔන්න ඔය විදිහට apply කරගන්න පුළුවන්. කිසි ගැටලුවක් නැහැ. එහෙම නැත්නම් ඔයාට අලුතෙන් apply කරන්න ඕන නම් මෙතන add a new color ගිහිල්ලා ඔයා ඔයාගේ color එක apply කරගන්න. හරි. එතකොට මේකෙදිත් ඔයාලට පුළුවන් gradient colors කිහිපයක් add කරන්න පුළුවන්. අපි හිතමු මේක තද ඔන්න ඔය විදිහට ඕනේ කියලා. අර පේන එක 3D විදිහට පේනවනේ අපිට නේද? ඔන්න ඔය විදිහට අපිට apply කරගන්න පුළුවන්. නේද? එහෙම නැත්නම් ඔයාලා shape එක වෙනස් කරගන්න ඕන, style එක ඔන්න ඔය විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය වගේ ලොකු වැඩ ප්‍රමාණයක් තියෙනවා. අපි හිතමු මේක ඔයාට එන්න ඕන කළු පාට මෙතෙන්ට. ඔන්න මැදට ආවා. පිට ඕන සුදු පාට මැදට. ඔන්න ආවා. හරියන්නේ නැහැ.
බලමු රෝස පාට එහෙම හරියන්නේ නැහැ. සාමාන්‍ය අපි ගැලපෙන විදියක් නේ අපි තියාගන්නේ නේද? ඉතින් ගොඩාක්ම ගැලපෙනවා. ඔන්න ඔය විදියට තියාගත්තොත් ඔයාලට ලස්සනට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔහොමකට හදා ගන්නත් හැකියාවක් තියෙනවා. ඉතින් මෙතෙන්දී ඔයාලට ෂේප් එක වෙනස් කරගන්න පුළුවන්. මෙන්න මේ ෂේප් එක සැරයක් රයිට් ක්ලික් කරලා මෙතන තියෙනවා වම් පැත්තේ උඩ shapes කියලා. මේ shape එකට ගියාට පස්සේ ඔයාලට කැමති shape එකක් ගන්න පුළුවන්. එතකොට ඔයා apply කරලා තියෙන gradient එක style එකත් එක්කම ඔයාගේ shape එකට apply වෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට පුළුවන් ඔයාලට ඔයාගේ gradients ඔයාගේ shape වලටත් apply කරගන්න. ඉතින් shape වලට apply කරද්දී සාමාන්‍යයෙන් ඔයා design එකක් හදද්දී ඔයාලට අවශ්‍ය නම් අපි කියන්නේ 3D විදියට ඔයාගේ shape එක පෙන්වන්න අවශ්‍ය නම් මේක ගොඩක් වැදගත් වෙනවා. ඔයාගේ gradients customize කරන්න පුළුවන් වෙන එක. හරි. ඊළඟට අපි යන් කොහොමද ෆොටෝ එකක් අපි හදාගන්නේ කියලා. ඉතින් මෙතෙන්දී ඔයාලට මම කලින් භාවිතා කරලා ඔයාලට පෙන්නපු ෆොටෝ එක මම යූස් කරනවා. ඉතින් මම එතෙන්ට ගිහිල්ලා මම මුලින්ම කරන්නේ මගේ අදාළ ෆොටෝ එක ඇඩ් කරගන්නවා. හරි. මේක තමයි මගේ ෆොටෝ එක. ඔයාලට පේන ඇති ප්‍රශ්නයක් නැහැ. හොඳ ක්ලියර් ඒ ෆොටෝ එක තියෙනවා. මම ඔයාලට මුලින් පෙන්නපු වගේ මේක බ්ලර් වෙලා එහෙම ගැටලුවක් නැහැ. එතකොට අපි ඊට පස්සේ ගිහිල්ලා එලිමන්ට් වලට ගිහිල්ලා අපි යනවා ෆ්‍රේම් වලට. ෆ්‍රේම් වලට ගිහිල්ලා අපි ගන්නවා අපිට කැමති ෆ්‍රේම් එක. ඉතින් ඔයාලට කැමති ෆ්‍රේම් එකක් තෝරගන්න පුළුවන්. එතකොට මම මෙතෙන්දී සර්කල් එහෙම නැත්නම් රවුමක් තෝරගන්නවා. රවුමක් තෝරගෙන ආයෙමත් ඔයා කරන්න ඕන ඔයාගේ ෆොටෝ එක ඔයා බෑග්ග්‍රවුන්ඩ් එකට ඇප්ලයි කරපු ෆොටෝ එක ආයෙමත් පාරක් ඇඩ් කරගන්න එක. ඇඩ් කරලා ඔයා ගිහිල්ලා ඔයාගේ සර්කල් එකට ඒක දාලා ඔයා ඒක චුට්ටක් ඇඩ්ජස්ට් කරගන්න. ඒක සයිස් එක ලොකු වෙන විදියට. හරි. ඔන්න ඔය විදිහට අපි ඇප්ලයි කරගමු. හරි. ඉතින් ඔයාලට පේනවා ෆොටෝ එක ඕකේ. ඊළඟට ඔයා ආපහු යන්න එලිමන්ට් වලට ගිහිල්ලා හරි. ඔයාලට කැමති ස්ටයිල් එකක් ෂේප් එකක් මොකක් හරි ඔයා යූස් කරලා ඔය විදිහට ඔයාලට පුළුවන් හදාගන්න කරලා ඔයා කරන්න තියෙන්නේ මේකත් චුට්ටක් ලොක් කරලා අරගෙන ඔය විදිහට තියලා ඔයා යන්න කලර්ස් වලට ගිහිල්ලා ඔයා gradient apply කරන්න. ඉතින් දිවා කලර්ස් තුනකින් ඔයා apply කරගන්න නම් වටිනවා. ඒත් එක්කම තමයි ඔයා භාවිතා කරන කලර්ස් ඔයාගේ background picture එකේ තියෙන කලර්ස්ම යූස් කරන්න. එතකොට ඔයාලට ගොඩාක් ලේසි. එතකොට හොඳ නිමාවකින් බලන්න පුළුවන්. ඉතින් මම නිකමට පෙන්නන්නම් ඔයාලට පේනවා. ඉතින් මම මේ කලර්ස් දෙකක් විතරක් යූස් කරලා තියෙනවා. හරි. ඔන්න කලර්ස් දෙකක් විතරක්. ඔන්න කලර්ස් තුනක් විතරක්. හැබැයි මම මේක අපි හිතමු මේකේ තියෙන කලර්ස්ම යූස් කරනවා කියලා. ඔන්න දැම්මා. හරි. ඔයාලට මම පෙන්නුවා මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් අත කැමරා ඔයාගේ ඩිසයින් එකේ තියෙන කලර්ස් යූස් කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා කියලා. හරි. අපි මෙතෙන්ටත් දාමු. හරි. ඉතින් මෙතෙන්දී තව එක් වැදගත් කාරණයක් තියෙනවා මම ඒක ඔයාලට ඊට කරන්න. මොකද ඒකත් මෙතෙන්දී නෑ මම මෙතෙන්දී ඔයාලට කියාගෙන යන්න ගැටලුවක් නැහැ. සාමාන්‍යයෙන් මේක හදද්දී ඔයා මෙන්න මේ අපි හිතමු මෙන්න මේ පැත්තේ ටික මගේ කලින් ඔයාලට පෙන්නපු එකේ බොඳ වෙලා තියෙනවා. ඉතින් අන්න ඒ ටික මම ඔයාලට පෙන්නුවොත් එහෙම මේ ඉතින් මේ පැත්ත එක පේන්නේ නැහැනේ. මේ පැත්ත රවුම පේන්නේ නැහැ. ඒ පේන්නේ නැත්තේ ඒ පැත්ත අයින් කළා නෙවෙයි gradient වලින් හදපු නිසා. හදන්නේ වෙන කොහොමවත් නෙවෙයි. අවශ්‍ය කලර්ස් ටික අපි මුලින් සිලෙක්ට් කරගන්නවා. සිලෙක්ට් කරගෙන ඔයා යනවා ඒ අවශ්‍ය පැත්තේ මෙන්න මේ පැත්තේ තියෙන කලර් එක මොකක්ද කියලා බලා ගන්න. අපි තුන් ඔන්න නිල් පාට දැම්මහම අර පේනව නේද? මෙන්න මේ පැත්තේ තියෙන්නේ මෙන්න මේ මුලින්ම තියෙන කලර් එක. එතකොට මොකද්ද ඔයා කරන්න ඕන? ඔයා කලර් එක මොන කලර් එක තිබුණත් ප්‍රශ්නයක් නැහැ. ඔයාලට කලර්ස් වෙනස් කරගන්න ඕන නම් මෙතනින් වෙනස් කරගන්න පුළුවන්. ඔහොම වෙනස් කරගන්න පුළුවන්. කිසි ගැටලුවක් නැහැ. හරිනේ? ඔයාගේ කලර් එක මොන කලර් එක තිබුණත් ප්‍රශ්නයක් නැහැ. මෙන්න මෙතනින් තියෙනවා transparency එක. මෙන්න මෙතනින් ඔයා 0 කරන්න ඔයාගේ transparency එක. ඒ වගේ තමයි මෙන්න මේ කලර් එක පුළුවන් තරම් ඔයාගේ මෙන්න මේ කලර්ස් වලට ගැලපෙන කලර් එකක් දාලා තියන්න. හරිනේ? එතකොට ඔන්න ඔය විදිහට ඔයාගේ මෙතන තියෙන මේක හදාගන්න පුළුවන්. ඉතින් මම මේක ඔයාලට කොපි එකක් අරගෙන
මෙතනින් පෙන්නුවොත් අර පේන නැති නේද? මම බෑග්ග්‍රවුන්ඩ් කලර් එකත් පොඩ්ඩක් වෙනස් කරන්නම්කෝ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්න. හරි. ඔන්න. පේනවනේ. එක එක කලර්ස් වලට දැම්මහම මේ පැත්ත කොහොමද පේන්නේ කියලා. ඔන්න සුදු පාට දැම්මොත් හොඳයි පේන්නේ. මේ පැත්ත මම gradient වලින් transparency 0 කරලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට පුළුවන් ඔයාලට අන්න එතන හදාගෙන ඒක ආපහු ඩුප්ලිකේට් කරලා මෙන්න මේ වගේ තැනකින් ගෙනල්ලා තියලා ඔයාලට මේක රොටේට් කරගන්න. ඔයාලට ලස්සනට ගැලපෙන විදිහකට ඔයා රොටේට් කරලා තියාගන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. තියලා ඔන්න ඔය විදිහට තියාගන්න. පේනව නේද? ඊට පස්සේ කරන් තියෙන්නේ මම ඔයාලට කිව්වා මගේ මෙන්න මේ ෆොටෝ එක බ්ලර් වෙලා තිබුණා. මෙතන ඔයා ෆොටෝ එක ක්ලික් කරලා edit image යන්න. edit image ගිහිල්ලා ඔයා පල්ලෙහාට ඔයාලා මේක මේ විදිහට apply වෙලා නැත්නම් ඔයා කරන් තියෙන්නේ පල්ලෙහාට ගියාම තියෙනවා අපිට option එකක් blur කරන්න පුළුවන් option එකක්. ඉතින් blur කරන option එක ඔයා use active කරගන්න. active කරගත්තට පස්සේ ඔයාලා මෙන්න මෙතනින් පෙන්නයි කරන් තියෙන්නේ. ඔයා මෙතන එකපාරක් click කරන එක. ඉතින් ඔයාලට හිතනවා නම් ඔයාගේ blur එක මදි කියලා. ඔයාලට මෙන්න මෙතන පුළුවන් blur කියන plus mark එක උඩ click කරලා ඉතින් ඔයාලට කැමති විදිහට මෙතනින් blur කරන එක ඔයාලට අඩු වැඩි කරගන්නත් පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. අපි බලමු කොහොමද පෙන්වන්නේ කියලා මුලින්. ඉතින් ඔයාලට පේන තියෙන ගොඩක් බ්ලර් වෙලා තියෙනවා. ඉතින් ඒක ඔයාලට කැමති විදිහකට ඔයාලට හදා ගන්න පුළුවන්. ඉතින් ඉන්ටෙන්සිටි එකයි ස්ප්‍රෙඩ් එකයි බ්‍රෂ් සයිස් එක වැඩි කරලා show original දාලා ඔයාලට ඒ ඔක්කොම ටික චෙක් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් අපි ඒක ඇප්ලයි කරලා අපේ ෆොටෝ එකට දාගන්න ඕන. ඉතින් ෆොටෝ එක දාගත්තට පස්සේ මෙන්න මේ වගේ අපිට වෙනසක් දකින්න පුළුවන්. ඉතින් මේක පොඩ්ඩක් මම ඇඩ්ජස්ට් කරගත්තා. ඉතින් ඒ කැමති විදිහකට ඔයාලට මේක හදාගන්න පුළුවන්. මෙන්න මෙහෙම තමයි ඔයාගේ ෆොටෝ එකක් එඩිට් කරද්දී ඔයාගේ බ්ලර් කරන එහෙම නැත්නම් අපි කියන gradient use කරලා ඔයාගේ ෆොටෝ එකක් එඩිට් කරගන්නේ. ඉතින් ඒ වගේම තමයි ඔයාලට මම තව එකක් පෙන්නුවා. ඉතින් මම ඒකත් ඔයාලට පෙන්වන්නම්. ඔයා ෆොටෝ එකකට ගන්න ෆොටෝ එක එඩිට් කරන එකම තමයි. මම මේක පොඩ්ඩක් ස්පීඩ් කරලා පෙන්වන්නම්. ඉතින් මේ විදිහට ඔයාගේ ෆයිනල් රිසල්ට් එකක් අරගන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට ෆොටෝ එක හරියටම සෙට් ඉමේජ් දාලා ඔයාලට ඒක ලස්සනට හදාගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාගේ ෆොටෝ එකක් එහෙම gradient දාලත් හදාගන්න පුළුවන්. ඉතින් මේ ටික තමයි මට අද ඔයාලට කියලා දෙන්න ඕනේ. ඉතින් මම හිතනවා ඔයාලට ඒ සම්බන්ධව හොඳට තේරෙන්නේ නැති කියලා. ඉතින් මොන හරි ගැටලුවක් තියෙනම් අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. ඒ වගේ තමයි ලයික් කරන්නත් අමතක කරන්න එපා. මේ මාව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලත් notification bell එකත් on කරලම තියාගන්න. එතකොට ඔයාලට මම වීඩියෝ එකක් දාපු සැනින් notification එකක් මගින් මේක දැනගෙන වීඩියෝ එක බලන්නත් පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලට Canva එක ගැන මොන හරි තව මම කියපු දේවල් වලට අමතරව තව ඉස්සරහට තව වීඩියෝ ගේනවා. නමුත් ඊට අමතරව තව මොන හරි වීඩියෝස් ඔයාලට අවශ්‍ය නම් කමෙන්ට් එකක් දාන්න. ඔයාලට අවශ්‍ය කරන්නේ මොන වගේ ටූල්ස් ගැනද කියලා. ඉතින් එහෙනම් අදට වීඩියෝ එක මම එන්ඩ් කරනවා. එහෙනම් හැමෝටම ජය වේවා.